අද මම ඔයාලට කියලා දෙන්නේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය පාවිච්චි කරලා හරිම ලේසියෙන් බොඩි ස්ක්‍රබ් එකක් හදාගන්න විදිහ. ඒ වගේම මම මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙනවා අපේ සම නිවැරදි ආකාරයෙන් කොහොමද අපි ස්ක්‍රබ් කරගන්නේ කියලා. ඉතින් බොඩි ස්ක්‍රබ් එකකින් වෙන්නේ අපේ සමේ තියෙන මැරුණු සෛල ඉවත් වෙන එක. ඒක අපිට උදව් වෙනවා අපේ සම නිරෝගීව පැහැපත්ව තියාගන්න. ඉතින් අපි බලමු මේක හදාගන්න මොනවද ඕන වෙන්නේ කියලා. අපිට මුලින්ම අවශ්‍ය වෙනවා සීනි. ඉතින් ඔයාලට පුළුවන් මේකට සුදු සීනි පාවිච්චි කරන්න. එහෙම නැත්නම් රතු සීනි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සීනි ගන්නකොට සීනි වල කැටගතිය තියෙනවනේ. අපි මේ කැටගතිය පිටින් සීනි එක අරගන්න හොඳ නැහැ. මොකද එතකොට අපි සම ස්ක්‍රබ් කරනකොට අපේ සම සීරෙන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි මේ විදිහට සීනි ටික අරගෙන එක බ්ලෙන්ඩර් කරගන්න ඕන. බ්ලෙන්ඩර් කරලා එතකොට අපිට හොඳ පවුඩර් එකක් විදිහට මෙන්න මේ වගේ එනවා. ඉතින් මේක පාවිච්චි කරාම ගොඩාක් හොඳයි. එතකොට අපේ රිසල්ට් එකත් වැඩි. ඒ වගේම අපේ සම සීරෙනවා නම් ඒව වෙන්නේත් නැහැ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා කෝපි. ඉතින් ඔයාලට ඕනෑම කෝපි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඕන වෙනවා අපට හොඳ පිරිසිදු පොල් තෙල්. ඉතින් පිරිසිදු පොල් තෙල් නැත්නම් ඔයාලට මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් ඔලිව් ඔයිල්. ඉතින් මේක අපේ සමේ තෙතමනේ රඳව ගන්නත් ගොඩාක් උදව් වෙන ද්‍රව්‍යයක්. අපි බලමු දැන් මේක කොහොමද හදාගන්නේ කියලා. මේක හදාගන්න මම මෙන්න මේ වගේ හොඳ පිරිසිදු වියලි භාජනයක් පාවිච්චි කරනවා. මම මුලින්ම කරන්නේ කෝපි මේස හැඳි 4ක ප්‍රමාණය මේ භාජනයට එකතු කර ගන්නවා. ඉතින් කෝපි කියන්නේ අපේ සමට ගොඩාක් හොඳයි. අපේ සම හොඳින් පැහැපත් කරලා සමට හොඳ ග්ලෝවින් ස්කින් එකක් ලබා ගන්න කෝපි වලට පුළුවන් වෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා සීනි. ඉතින් මම මෙතනදී සීනි මේස හැඳි 3ක ප්‍රමාණය එකතු කර ගන්නවා. ඉතින් මම සතියට දවස් 2ක් වගේ ස්ක්‍රබ් කරනවා. මම මේ සතියටම අවශ්‍ය වෙන ප්‍රමාණය තමයි මේ විදිහට හදාගන්නේ. මේ දෙක හොඳට මික්ස් කරලා අරගන්නයි තියෙන්නේ. මේ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණය හදලා තියාගත්තාම ලේසි. ඊට පස්සේ මම මේකට එකතු කරනවා හොඳ පිරිසිදු පොල් තෙල්. පිරිසිදු පොල් තෙල් මේස හැඳි 5ක් වගේ මම මේකට එකතු කර ගන්නවා. දැන් මේක හොඳට මික්ස් කරගන්නයි තියෙන්නේ. ඉතින් මේක ෆ්‍රිජ් එකේ තියන්න අවශ්‍ය නැහැ. මම සතියට අවශ්‍ය ප්‍රමාණයනේ හදාගත්තේ. ඉතින් මේක මට සාමාන්‍යයෙන් කාමර උෂ්ණත්වයේ තියලා සතියක් විතර කල් තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ ස්ක්‍රබ් එක. දැන් අපි බලමු කොහොමද නිවැරදි ආකාරයෙන් අපේ සම ස්ක්‍රබ් කරගන්නේ කියලා. මුලින්ම මම මගේ සම බොඩි වොෂ් එකක් පාවිච්චි කරලා හොඳට පිරිසිදු කරලායි තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් වියලි සමක් මත ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මෙන්න මේ විදිහට තෙත සමක් මත තමයි අපි ස්ක්‍රබ් කරන්නේ. මේ විදිහට මට අවශ්‍ය ප්‍රමාණය අරගෙන මම මගේ සම මත ආලේප කරගන්නවා. ඉතින් ඔයාලට මේක මුළු ශරීරයටම පාවිච්චි කරන්න පුළුවන්. මම මේ විදිහට ආලේප කරගත්තට පස්සේ විනාඩි 5ක් විතර මේක මගේ සමේ තියෙන්න දෙනවා. ඉතින් අඩුම ගානේ සතියකට දවසක්වත් අපේ සම අපි හොඳින් ස්ක්‍රබ් කරගන්න ඕන. මම නම් සාමාන්‍යයෙන් සතියට දවස් 2ක් වගේ ස්ක්‍රබ් කරනවා. ඒ ස්ක්‍රබ් කරගන්නකොට එක ළඟ දවස්වල නෙමෙයි අපි සාමාන්‍යයෙන් ස්ක්‍රබ් කරගන්නේ. මෙන්න ඉතින් මේ විදිහට අත ගොඩාක් තද කරන්නේ නැතිව ඊටාත්ම සියුම් විදිහට පහළ ඉඳලා ඉහළට අපි මේ විදිහට පිරිමදින්න ඕන. සාමාන්‍යයෙන් අත ගොඩාක් තද කරාට පස්සේ අපේ සමට ඩැමේජ් වෙන්න පුළුවන්. අපේ සම තුවාල වෙන්න එහෙම පුළුවන්. ඒ නිසා මේක ගොඩාක් තද කරන්නේ නැතුව හරිම සියුම් විදිහට තමයි අපි කරන්න ඕන. ඉතින් මේ ක්‍රමය මගින් අපේ සමේ තියෙන මැරුණු සෛල ඉතාමත්ම පහසුවෙන් ඉවත් වෙලා යනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපේ සම නිරෝගීමත් වෙනවා වගේම අපේ සමට හොඳ දිදුලන පැහැපත් බවක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ස්ක්‍රබ් එක අඩුම ගානේ සතියකට දවසක්වත් කරනවා නම් එක දිගට මාසයක් කරලා බලන්න ඔයාලට හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක්නේ අර මූණට වඩා අතපය කළු වෙන එක. ඉතින් ඒකට හොඳම විසඳුමක් තමයි මේ විදිහට අපේ සම ස්ක්‍රබ් කරන එක. ඉතින් මම මේ විදිහට මගේ මුළු අත් දෙකම හොඳට ස්ක්‍රබ් කරා. ඊට පස්සේ මද උණුසුම් වතුර පාවිච්චි කරලා මම මගේ අත් දෙක මේ විදිහට වොෂ් කරගන්නවා. මද උණුසුම් වතුර තමයි පාවිච්චි කරන්න ඕනේ. කොයිම වෙලාවකවත් ගොඩාක් රස්නේ වතුර පාවිච්චි කරන්න එපා. මද උණුසුම් වතුරෙන් මේ විදිහට සේදුවට පස්සේ අර අපි හදාගත්ත ස්ක්‍රබ් එකට පොල් තෙල් එකතු කරා. එතකොට ඒ තෙල් ගතිය සම්පූර්ණයෙන් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳ වෙනසක් තියෙනවා අපේ සමේ.
ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා පාවිච්චි කරන බොඩි ලෝෂන් එකෙන් ටිකක් අරගෙන මේ විදිහට අත්වල ගාන එක. ඉතින් අත්වලට විතරක් නෙමෙයි ඔයාට මේක ඔයාගේ මුළු ශරීරයටම පාවිච්චි කරන්න පුළුවන්. වෙනි දවසේම ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පියවර ටික අනුගමනය කළා අනිවාර්යයෙන්ම සතියකට දවසක්වත් ඔයාගේ සම හොඳින් ස්ක්‍රබ් කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න.